දෙදස් විසිතුන චන්දමි නාම හිලයා පංචි කිරීම කටයුතු මෙට ආරම්භ කරලා තියෙන්නේ. පොපිදන පහුගේ වර්ෂ දෙක කාලය තුළ කොයිඩ් වසංගතය සහ තිබිච්ච ආර්ථික අර්බුදයන්න කාරණත් එක්ක තිබිච්ච තත්ත්වයන් තුළ ගේයින් ගොට ගිල්ලා මේ සංගන්නය කිරීම කර සිදු කරේ නැහැ. ඒ සඳහා අපි ඔන්ලයින් තාක්ෂණය පාවිච්චි කරේ. වගේම ඔබට අලුතෙන් නම් පමණක් ඇතුළත් කරන අවස්ථාවක් ලැබුණා. මෙවරේ ක්‍රම දෙකම එකතු කළා තමයි අපි අලුතෙන් මේ ක්‍රමය සකස් කරේ. යනුව සෑම නිවසකටම BC ආක්ෂේප පත්‍රයක් ග්‍රාම නිලධාරීවරයා විසින් ලබා දෙනවා. ඉතින් ගැටලුව තමයි බොහෝ වෙලාවට මේ වෙනකොට අපිට ලැබෙන දේ තමයි ග්‍රාම නිලධාරීන් නිවසට මේ මෙතෙක් BC ආක්ෂේප පත්‍රය ලබා දෙන්නේ නැහැ කියන එක. ඒකට හේතුව තමයි සසඳන ග්‍රාම නිලධාරීන්ගේ හිඟේ නිසා සමහරට එකම ග්‍රාම නිලධාරීවරයා වසම් කිහිපයක මේ සංගන්න කටයුතු සිදු කරනවා. ඒ නිසා බොහෝ වෙලාවට ඔවුන්ගේ નિયમિત නිශ්චිත ස්ථිර වසමේ ගණන් ගැනීම කටයුතු අවසන් කළා තමයි දෙවෙනි වසමට යන්නේ. 6-16 දක්වා මේ සඳහා කාලය තියෙනවා. ඒ වගේම තමයි ඔබට ඔන්ලයින් තාක්ෂණය ඔස්සේත් පුළුවන් මේ කටයුතු කරන්න. මේ වෙන විටත් අපේ ග්‍රාම නිලධාරී මහත්වරු 185 දෙනෙක් ලියාපදිංචිලා ඉන්න අපිත් එක්ක ඔවුන්ගේ දත්ත ඔවුන් ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ ඇතුළත් කිරීම සිදු කරන ලබනවා. ඒ වගේම මේ වෙනකොට තරුණ මේ YC ආකෘති මං කිව්ව එවැනි අය 109 දෙනෙක් ඔන්ලයින් ක්‍රමයේ ඔස්සේ අපිට ඔවුන්ගේ තොරතුරු ඇතුළත් කරලා තියෙනවා. ප්‍රථම වතාවට ලියාපදිංචි සංඛ්‍යාව දැන්ට 322ක්. තමන්ගේ ලිපිනයන් වෙනස් වීම 262ක් ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ අපිත් එක්ක එකතු වෙලා තියෙනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.